What's up guys, ඉතින් මොකද වෙන්නේ අද? ඉතින් අපි ගෙනල්ලා තියෙන Bet MC YouTube channel එකෙන් අම්මට Bet MC මචං, Bet MC game play එකක්. හරි ඉතින් මචං අපි ගේම පැත්තට යමු. හරි මචං අතන චෙස්ට් එකක් තියෙනවා. හරි පොඩි ප්‍රශ්නයක් ඔන්න එන්න බං. හරි ප්‍රශ්නේ විසඳගත්තා. හරි දැන් අපි අතන තියෙන චෙස්ට් එක කඩාගමු. ඉතින් guys අපි මේ ප්ලේ කරන්නේ බෙටා මයින්ක්‍රාෆ්ට් 5 එක. ලේටස්ට්ම එක guys play කරන්නේ. හරි guys ඉතින් මේ පොඩ්ඩක් දෙයක් කියන්න තියෙනවා මචං. මේ මචං හුරු හුරු ගාන සද්දයක් වගේ ඇහෙන්න බුණා. මේ හෙඩ්සෙට් එකේ චාර්ජ් නෑ guys ඒකයි. සමහර පොඩ මයික් එකේ වීඩියෝ එකේ වොයිස් එක චුට්ටක් ක්වොලිටි නැති වෙන්න පුළුවන් මචං. කොහොමත් ක්වොලිටි නෑ ඒක වෙනම කතාවක්. හරිද? මේ අර නිකන් අර වොයිස් එකට හෙන ගහලා වගේ සීන් එකක් ආවොත් ගණන් ගන්න නෑ මචං. මේ හෙඩ්සෙට් එකේ බැටරි නෑ බං. හරිද? මේක අමුතු අමුතු රෙසිපිස් තියෙනවා ඇවිල්ලා. ඉතින් පොඩ්ඩක් අපි ඒ ටික බලමු. ඉතින් guys මම මේක ඉස්සරම ප්ලේ කරා guys beta Minecraft 3 එක ෆෝන් එකෙන් අර පොජව් ලන්ච් එක දාලා ප්ලේ කරා ඉස්සරම. ඊට පස්සේ iLab එකෙන් ප්ලේ කරා බෙටා මයින්ක්‍රාෆ්ට් 3 එකම. ඒක නම් ෆුල් කන්ටිනියු කරේ නෑ. අර මං ෆෝන් එකෙන් ප්ලේ කරුවා නම් ෆුල් කන්ටිනියු කරා මචං. හරිද? මැප් එක ඕපන් කරන්න guys, M අකුරෙන් හරිද? ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන් එතනට ගිහිල්ලා එන්නේ M අකුරයි හරිද? මැප් එක සූම් කරන්න Z අකුරෙන් හරිද guys? හරි ඉතින් මම ඔය මැප් එක මේ කෙලවර දාගත්තා guys. අපි දැන් ස්ටෝන් ටිකක් කඩාගමු. හරි guys මේකේ මේ සමහරට ස්පීඩ් තියෙනවා guys. මේ guys වැඩක් නෑ නේද? වැඩක් නැති හරි guys මම ස්පීඩ් කරනවා. නැත්තම් guys video එක දික් වෙනවා. ඔයාලටත් කරදරයි මටත් කරදරයි. මේ ළඟ පාත guys village එකක් තියෙනවා. අපි ඒ පැත්තට යමු ෂේප් එකේ. අයිබෝ. අම්මා ඩුඩු කොහෙද බන් දුවන්නේ? එක තැනකින් ඉඳන්. උඹත් මිනිස්සු අපිත් අවු මිනිහෙන්න ඌ හරකෙක් වගේ වෙනම කතාවක්. And I feel my life has just begun. And I can't wait, I can't wait. අයිබෝන් මල්ලි. මල්ලි දයියත් දන්නේ නෑ මචං අයිබෝන් කිව්වට හරිද? තවත් පැත්තේ guys මේ සෑන්ඩ් බයෝම් එකක් තියෙනවා අපිට පේනවා මචං. ගයිස් මේ වැඩි වොයිස් සමහර තැන්වල නැති වෙන්න පුළුවන් මචං. ඒකට හේතුව මචං මේ හේතුව මචං මේ කතා කර ගහන්න බැරි මචං. ඒක මචං සීන් එක හරිද? 1 hour later. Guys මෙන්න මෙතන බෙටර් විලේජ් එකක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ගයිස් මේකේ නෝමල් විලේජස් තියෙනවා, බෙටර් විලේජ් උත් තියෙනවා. එතන මොකද්ද තියෙන්නේ? එතන මචං ලැබ් එක වගේ තියෙන්නේ. ඉතින් ඉන්නේ මචං අර. අර ගමේ ග්‍රාම සේවක ඉන්නේ අන්න ඒ ගෙදර මචං. මේ ගෙදර මට අවුලක් නෑ මචං. හරිද? රිස්පෝන් පොයින්ට් එක ගහමු. මේ පැත්තට ගියොත් මචං චෙස්ට් තියෙනවා මචං. අම්බානගේ මේ මං හොඳ බඩු ටිකක් එනවා ගයිස්. මේ බෙටා මයින්ක්‍රාෆ්ට් එක ඔයාලා ප්ලේ කරලා බලන්න. මේ, ටී ලොන්ච් එකෙනුත් ඔයාලා ගන්න පුළුවන්. ඔයාලා වයිස් YouTube එකේ සර්ච් කරලා බලන්නකෝ. බෙටා මයින්ක්‍රාෆ්ට්, how to install beta Minecraft කියලා. එතකොට guys, ඒ විදිහට යන වීඩියෝ හරි ගයිස්. ඉතින් මං දාන්න යන්නේ නෑ ඔවා. එතන මොකද්ද අමුතු ටවර් එකක් තියෙනවා මචං. 1 hour later. අපි නිදාගමු ගයිස්. අඩෝ ස්ක්‍රීන්ෂොට් ගහලා බං. කලින් මර ඔය මොකක් හරි වෙලා වැදිලා තියෙනවා කන්ට්‍රෝල් වෙනස් වෙලා. ගයිස් මේ ඔයාලට ලැග් වෙනවා ගැන රෙන්ඩර් ඩිස්ටන්ස් එක පොඩ්ඩක් අඩු කරගන්න.. ඉතින් ගයිස් ඒක මම පස්සේ එපිසෝඩ් වලදී ඒක මං වැඩි කරනවා. හරිද? මේ දැන් මුල් එපිසෝඩ් හින්දා ඒක ටිකක් ලැග් වෙනවා බං. ඒක හින්දා තම මං ඒක ටික මං අඩු කරේ. ආයුබෝවන් මල්ලි. කොහොමද මෙතන වඳුරෙක් වගේ හිටියා නම්? වෙච්ච සිද්ධි එච්චර ගණන් ගන්න එපා. 1 hour later. ඔයාලා දකින්න සුදුසු නැති හරි වගයක් තිබ්බා. ඒකින්ද ඒ හරි ටික කැපුවා. මේ පොඩ්ඩ අර ගව ඝාතනය කියලා දෙයක් කරා. මචං ඔක මහින්ද දැක්ක නෑ කෙලෙනෝනේ. දේ අයි චුට්ට අර කැපුවා. ඉතින් ගයිස් මං චුට්ටක් දියුණු වුණා. හරිද? හරි මචන්ලා මචන්ලියා මොකයි මචං මේ මෙතන විලේජස් ලා බං දැලි රවුල් ඇවිල්ලා බං. බලහන්කෝ ඒක. හැම එකෙක්ගේම දැලි රැවුල් තියෙද? දැන් මූණ පෙන්නුවා අම්මට උඩ. උන්ගේ හැම එකෙක්ගේම දැලි රැවුල් තියෙනවා බං. අඩෝ රැවුලා. රැවුලා රැවුලා රැවුලා. උගෙත් තියෙද? අඩෝ බලහන්කෝ යර්ක හැම එකෙක්ගේම රැවුල් වැවිලා නේද? හරි මචං අපි බූට් එක දාගමු මචං. බූට් එක මචං ඔය කන්න යන්න එපා හරිද? ඔයා මේ දිරවයිද දන්නේ නෑ. එහෙනම් කන්න යන්න එපා ඕනනම් දාගනින් හරිද? ගයිස් මම මේ චුට්ටක් ස්පීඩ් කරා මචං සමහර මචං ඉන්න ඕනේ මචං ඔය දැක්කම මචං ඉරිසියා කරනවා. හරිද? ඒ මචං චුට්ටක් ස්පීඩ් කරා මචං ඔය ඉරිසියා කරන එක පොඩ්ඩක් කරන්න අමාරු මචං. කරා අමාරු මචං කරන්න බැරි දෙයක් වගේ මචං. හරිද? චුට්ටක් ඔය ස්පීඩ් කරා. හරි ගයිස් අපේ බේස් එක ගන්න පොට් එකකුත් හොයාගත්තා මචං. මේ මොන වේ පොයින්ට් එක තියෙන පොට් එක තමයි ගයිස් ගෙදර ගේන්නේ. හරිද? ඔන්න ඔන්න නෑ මචං එතන නේ මචං. වේ පොයින්ට් එක තියෙන්නේ කොහෙද බයි? මෙන්න මෙතන ගයිස් ගෙදර ගේන්න නෑ එතන නේ. ඉතින් මං හොඳ තැනක් හොයන්න. මෙන්න මෙතන හොඳයි ගයිස්. ඔතන තමයි ගයිස් ගෙදර ගැහෙන්න. නයිස් නේද? තව ටික මචං නයිස් වෙනවා මචං හරිද? මංචි වුණත් නයිස් තමයි වගේ වෙනවා මචං හරිද? තව ටිකක්. අඩේ වෙන පොඩි එකෙන්. වරෙන්. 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 මූ අපි ගෙදරට අම්මට උගෙත් දැලි රැවුල් තියෙනවා. අඩේ බලන්කො මූ. බොලගේ ඔය අම්මා අප්පගේ වැරදි මචං ඔය හරිද? අතන අහවල් ස්ට්‍රක්චර් එකක් තියෙනවා එතන. බොලගේ අම්මා අප්පා හදපු අහවල් ස්ට්‍රක්චර් එකක් තමයි මචං ඒ හරිද? ගයිස් අපි ඊළඟ එපිය වගේ ගෙදරක් ගහමු. මේ ගෙවල් ගන්න නම් නැතිනම් මචං හරිද? මේ එතරම් මචං මේ මොනවද මචං? ලී අන්ලිමිටඩ් නේ මචං ප්ලැන්ක්ස් එහෙම අන්ලිමිටඩ් මචං මේ හරිද? අන්ලිමිටඩ් බං නේ ඔය කිව්වනේ. ලේසි මචං හරිද? ලේසි. කින්ග්ඩම් එකත් පොඩ්ඩක් ඔය අන්ලිමිටඩ් තියෙනවා හරිද? අඩෝ වරෙන් පොඩි එකා. පොඩ්ඩක් ඉඳන් දොර ඇරලා. වරෙන්. යමන් පොඩි එකා ආවු යන. දොර ඇහුවා. පොඩ්ඩක් ඉඳන් පොඩි මේ අනාගතේට මේ මතු දිනක මම එනතුරු වැළලෙන්න පොඩ මේ වලක් හදලා දෙන්න. බැහැපිය පොඩි එකා. පොඩි තුමා අර දේවල් තින්ග්ස් දෙක ගන්න ඕනේ මචං. පොඩ්ඩක් ඉඳන් මං ටෝච් එකක් දාන්න. පොඩ්ඩක් බලාගෙන ඉඳ මං පස්ස පිච්චේ හොඳේ.. දැන් කොහෙද ගියාම යන්නේ? පොඩ්ඩක් ඉඳන් පොඩි එකා. දෙයක් කියනවා. මෙතන දැන් මං යන්න පොට් එකක් හදනවා. ගියොත් පිහියෙන් කපනවා තොගේ. කපන්නේ කියන්නේ නෑ මං මේ වෙලාවේදී. මෙහෙට වරේ. මෙහෙට වරේ කපනෝ. කපනෝ වරේ. කපනෝ තොගේ හූන වරේ. පොඩි එකා යමන්. බෑ. හරි බං, අපි පොඩ්ඩක් රෙසිපි ටිකක් බලමු මචං මේකේ තියෙන. ඉතින් ගයිස් අපි ඊළඟ එපිසෝඩ් එක කරන්න ඕනේ මචං කමෙන්ට් කරන්න. ගෙදරක් හදනවද, කේව් යනවද, එක්ස්ප්ලෝර් කරන්න නම් වැඩක් නෑ දෙවෙනි එපිසෝඩ් එකේදී. ගෙදර හදනවද, කේව් යනවද කියලා ඔයාලම කමෙන්ට් කරන්න. අපි තුන්වෙනි එපිසෝඩ් එක එක්ස්ප්ලෝර් කරන්න යමුකෝ. මං තාම එකකට යන්න ඕනේ කේව් ගියේ නැති වුණොත්. හරිද? මං මචං එක්ස්ප්ලෝර් කරලා ස්ට්‍රක්චර් වලින් නම් හොයාගන්න ලේසි ගයිස් අපිට ආම එකක්. ඒක ඔයාලා තීරණය කරන්න. හරිද? අපි ටූල්ස් ටිකක් හදාගමු ගයිස්. මෙන්න මං මතකත් නෑනේ මං රෙසිපි එක. දැන් හරි, දැන් කඩුවක් හැදුවා. අඩේ මොකද්ද වුනේ? කැඩුවේ නෑ නේ මං එක. මොකද ෂිෆ්ට් එක ඔබලා ගයිස්. අඩේ බඩු උස්සත හැයි බං. අඩෝ බලහන්කෝ ඉයර්ක. ගත්ත උස්සද? ආ බෑනේ. අපි ගන්න නිදාගමු. අඩෝ ඒකේ බඩු උස්සත හැයි බං. ඊ ගණන් නයිස් දේ ඈ. ඉතින් ගයිස් අද වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මචං අදට කැපෙනවා. වණක්කම් අස්සලාම් අලයිකුම්.